Hello friends, welcome back to another gameplay videos. මොන ඉතින් මම අද අරන් යලා තියෙන්නේ Hungry Shark World කියන සුපිරි සුපිරි මාළු කන ගේම් එකක්. හරි බං, ඉතින් අපි ප්ලේ කරලා බලමු. ඉතින් මොන වගේ අද ඉතින් වෙනස් ගේම් ප්ලේ එකක් තමයි. ඉතින් වටේ පිටින් යන සද්ද එහෙම ඇහෙනවා නම් ගණන් ගන්න එපා. අම්මට හුඩු. මොකෙද්ද බං ඒ උඩ ඉඳන් මෝරෙක් නේද බැන්නේ? හරි බං, ඉතින් එන එන මාළු ඔක්කොම කාක්කොත් කෑවා මං. කාක්කෝ නේද හිටියේ? අනේ මන්ද හොයාගන්න බෑ. ඉන්න මාළු ඉතින් ඔක්කොම කාගෙන කාගෙන යන තමයි තියෙන්නේ. කැස් බෑව කන්න බැයිද? මිනිහෙකුත් කෑවා. කැස් බෑව කන්න බැයිද? ඉන්න මාළු නම් රහයි. ඉතින් එතන ජෙලිෆිෂ්ලත් හිටියා බං. ඒ ලොකු මාළු කන්න ටිකක් අමාරු නේ. මං තාම පොඩිනේ. උන් මාව කන්න එනවා. ඒ බෝල මොනවද බං? Level up. මොකක්ද ඒ වුනේ? ඈ? මම ඉන්නේ අර අතන. අර මම පෙන්නනේ මාළුවෙක් විදියට. කොහොම හරි ගැම්ම තමයි, මාළු ගොඩාක් ඉන්නවා. එහෙනම් කැස් බෑග් අම්මට හුරු need a shake. ගැම්ම. ඒ ලොකු එවුන්ව කන්න බෑ, උන් මාව කනවා ලොකු එවුන් කන්න ගියාම. අම්මට හුඩු මැණිකා ගැම්මක් තමයි. මොකද්ද එතන වුනේ? මට පොඩ්ඩක් හිතාගන්න අමාරුයි. ලොකු මාළු. ගැම්මක් තමයි ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් වටේ පිටේ සද්ද ඇහෙනවා නම් එහෙම ගණන් ගන්න එපා. ගෝල්ඩ් රෂ්. අම්මට සිරි හෙන වේගෙන් යන්න පුළුවන් දැන් මට. තව මැණිකක් හම්බුණා යාළුවනේ. අම්මට සිරි මොකද්ද එක පාට වුනේ? මාළු level up, level up, level up. අම්මට සිරි මේ මොකද්ද බං මේ? අම්මේ එන තඩියකින් මී. කිල් බෝන් අප්ග්‍රේඩ්. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් පොඩි දෙයක් කියන්න තියෙනවා කිව්වනේ. සබ්ස්ක්‍රයිබ් 50 ගහපුවාම 100 ගහපුවාම පොඩ්ඩට මොකද්ද ඒ? හරි. සබ්ස්ක්‍රයිබ් 50 සම්පූර්ණ කරපුවාම අම්මෝ මොකද්ද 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 උනේ? ඈ? ඒ මං මැරුණනේ. ඒ මං මැරුණා කෝ. අඩෝ සිරාවට මං මැරුණා. අඩෝ අවුලක් නෑ බං. මැණික් දෙකකුත් හොයාගත්තා. මොකද්ද මං කියන්නේ ගියේ? මං සබ්ස්ක්‍රයිබ් 50යි 100යි සම්පූර්ණ කරපුවාම සබ්ස්ක්‍රයිබ් 50 කම්ප්ලීට් කරගත්තාට පස්සේ මං වීඩියෝ එකක් ගේනවා මගේ මූණ දාලා. හරිද? මං මේකේ මාස්ක් එකක් දාන් ඉන්නේ මගේ මූණ පෙන්නන්නේ නෑ. ඒ සබ්ස්ක්‍රයිබ් ආපහු 100 ගහපුවාම ගේනවා මං වීඩියෝ එකක්. ඒකේ මං මගේ ෆේස් එක කියන්නේ මාස්ක් එක ගලවලා ෆේස් රිවිව් එක තමයි මං ගේන්නේ. හරිද? අපිට තාම මේකේ දැන් මාළු ගත්ත හැකි බලමු. මොකද මේ මොකද බං? හොයන්නත් බෑ උන්. බයි කරමුද මූ අපි? එපා. ඌ එපා. හරි ඉතින් අපි ප්ලේ කරමු. ඔයාලට මං කියපු දේ තේරුණාද? ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ් 50 ගහපුවම මං මගේ ෆේස් මූඩ් ෆේස් ඒ කියන්නේ ෆේස් එක දාලා වීඩියෝ එකක් ගේනවා. හැබැයි මං මාස්ක් එකක් දාන් ඉන්නේ මූණ පෙන්වන්නේ නෑ. අන්න මිනිහෙක් ඉන්නවා. මිනිහව කෑවා. සබ්ස්ක්‍රයිබ් 100 ගහපුවම ආපහු වීඩියෝ එකක් ගේනවා. මේ ඒකේ මං මූණ පෙන්නනවා. ඔයාලා වෙනුවෙන්. හරිද? ඉතින් ඒ නිසා අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සබ්ස්ක්‍රයිබ් 100 සහ 50 ගහන්න අපිට සපෝට් එකක් ඕන. ඉක්මනට ගහමු අපි ඒකත් ඉතින්. අම්මෝ මාළු කනෝ. හරි ඉතින් කලින් වගේ නම් මැරෙන්න බෑ. ගැම්ම තමයි මේ මාළු ඉන්න බං. හරි ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට තාම ලයික් කරලා නැත්නම් ලයික් පාරකුත් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් කලින් කිව්වා වගේ අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න. ඉතින් ඊළඟට ඕන මොන වගේ ගේම්ද, මොන වගේ ගේම්ද ඔයාලට ඕනි කියලා කමෙන්ට් එක පල්ලෙහෙන් කමෙන්ට් කරලා යන්න. මේ වීඩියෝ එක හොඳ නම් තව කමෙන්ට් එකකුත් දාන්න. අම්මේ එන්න මාළුවෙක් වුණා. ඊ මේ තඩි තඩි මාළු ඉන්නවා බං මේ. මට ෆෙරි වෙන මාළු ඉන්නේ. මේ. මේ යට යන්න යට යන්න මාළු ලොකු වැඩි නේ ෆ්‍රෙන්ඩ්ස්. මගියානේ ආගල් ජිමි. අම්මේ කොටන්න, උඹලා මට කොටන්න. උඹලා මට කොටන්න. අම්මට ජෙලිෆිෂ්ලා. මං මිනිහෙක්. මිනිහෙක්. ඌ මැරුණා. ඌ ඉවරයි. ජෙලිෆිෂ්ලා තියෙනවා බං මේ යටට යන්න යටට යන්න ඉන්න මාළු සැර වැඩි නේ ෆ්‍රෙන්ඩ්ස්. අපි ඒ නිසා පොඩ්ඩක් උඩ ගිහින් උඩ ඉන්න මාළුවන් කමුද? නැත්තම් මට මේ ඉන්න වෙන්නේ නෑ. මාළු අඩුයි නේ ෆ්‍රෙන්ඩ්ස්. මොකෑ? අම්මේ මෙන්න මාළු ඉන්නේ. මේ ඉන්නේ. මුන්නේ ඕනි. අම්මා. ගැම්මක් තමයි ෆ්‍රෙන්ඩ්ස්. ආ ඔය ඉන්නේ බං බඩු. හරි. ගැම්මක් තමයි ෆ්‍රෙන්ඩ්ස්. Gold rush level up. මේ ගෝල්ඩ් රෂ් එක හම්බෙච්ච ගමන් යනවා නිකන් ෆ්‍රෙන්ඩ්ස් කාගෙන විදගෙන යනවා මාව. හරි ගෝල්ඩ් රෂ් එකත් ඉවරයි. හරි. මේ මොනාද බං? ඈ ඈ මොකද්ද? අම්මෝ බෝම්බයක් අම්මට සිරි වුණා. සන්තෝසයි. ඉවරයි. අනේ මගේ ජීවිතේ. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් එහෙනම් මං අද ගිහිල්ලා එන්නම්. හැමෝටම ගුඩ් බයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක ලයික් එකක් දාලා තියන්න. එහෙනම් මං අද ගිහිල්ලා එන්නම්. හැමෝටම ගුඩ් බයි..